අම්මේ මට ඒ 3යි. මං කොළඹ වෛද්‍ය පීඨයට දෙන්න තාත්තේ. මං අම්මගේ තාත්තගේ හීන හැබෑ කරා. දෙමාපියන්ගේ ඒ ආදරණීය සිහිනය මෙන්ම තමන්ගේ පොඩි කාලේ සිහිනයට පණ දෙමින් එම සිහිනය යථාර්ථයක් කරමින් වෛද්‍ය ශිෂ්‍යයෙකු ලෙස සුදුසුකම් ලබන ඇය 2018 වසරේ අපස උසස් පෙළ විභාගයෙන් කොළඹ වෛද්‍ය පීඨයට එන වරම් ලැබුවා. ඇය නමින් නෙත්මි නේරංජනා. අද අපි මේ කතා කරන්නේ අනාගත වෛද්‍යවරයෙක් වෙන්න හීන දකින නංගිලා මල්ලිලා වෙනුවෙන්. ඒ හීනේ ළඟා කරගත් කෙනෙක්ගේ සාර්ථකත්වයේ ගමන තමයි මේ. මගේ නම නෙත්මි නිරංජනා. මගේ පාසල දේවි බාලිකා විද්‍යාලය. මම 2018 අවුරුද්දේ තමයි ලෙවල් කරේ බයෝ සයන්ස් ස්ට්‍රීම් එකෙන්. එතකොට මම 2018 අවුරුද්දේ ලෙවල් කරලා බයෝ කෙමිස්ට්‍රි ඇන්ඩ් ෆිසික්ස් කියන තුනටම 3 years අරගෙන ෆස්ට් try එකෙන්ම කොළඹ මෙඩිකල් ෆැකල්ටි එකට සිලෙක්ට් වුණා. ඉතින් මම පාඩම් කරපු හැටි ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න තමයි මම අද ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා ඉන්නේ. ගොඩක් දෙනෙක් තියෙන ප්‍රශ්නයක් තමයි අපි දවසට කොච්චර වෙලාවක් පාඩම් කරන්න ඕනේද කියන එක. ඒ වගේම පාඩම් කරන්න හොඳම වෙලාව මොකක්ද කියන එක. ඒකට ඇත්තටම හැම කෙලින්ම උත්තරයක් දෙන්න බෑ. ඒක එක එක පුද්ගලගෙන් පුද්ගලයාට වෙනස් වෙනවා. හැබැයි කාලය කළමනාකරණය කරගන්න තියෙන හොඳම විදියක් විදියට මම දකින එක දෙයක් තමයි මම කරපු දෙයක් ටයිමර් එකක් පාවිච්චි කරපු එක. අපිට තේරෙන්නේ නැහැ අපිට කොච්චර වෙලා යනවද අපි එකම සබ්ජෙක්ට් කොටසක කොච්චර වෙලා රැඳිලා ඉන්නවද කියලා සමහර වෙලාවට පුංචි දේවල් වලට අපිට ලොකු වෙලාවක් යනවා. හැබැයි අපි ටයිමර් එකක් පාවිච්චි කරොත් ඒ කියන්නේ ඔයා මෙහෙම කරන්න. කියන්නේ ටයිම් එක තියන්න like 15 minutes වලට වගේ. ඊට පස්සේ කියන්නේ ලොකු වෙලාවල් නෙමෙයි 10 minutes 15 minutes වගේ පොඩි වෙලාවල් වලට ටයිම් එක තියලා මම මේ වෙලාව ඇතුළත මේ ප්‍රමාණයක් කවර් කරනවා කියලා හිතාගෙන වැඩ කරන්න. එතකොට ඔයාලට උපරිම වේගයකින් වැඩ කරන්න පුළුවන් ඒ කාලය ඇතුළත. ඒ වගේම ඔයගොල්ලන්ට වෙලාව නාස්ති වෙන එක සෑහෙන්නම අඩුයි. ඒ වගේම to do list එකක් හදාගන්න එකත් අපිට කාල කළමනාකරණය කරගන්න මාරම උදව්වක් වුණා මටත්. ඒ කියන්නේ පාඩම් කරන දේවල් විතරක් නෙමෙයි past papers හැම දෙයක්ම දාගෙන හරිම ලස්සන වෙනස් දේවල් තියෙන to do list එකක් හදාගන්න. එහෙම නැත්නම් සමහරු මේ වගේ වැඩක් කරනවා පැයට තමන් කරපු දේවල් ලියනවා. මම මේ පැය මේක කරා මම මේ පැය මේක කරා. අර to do list එක ලියනට අමතරව ඒගොල්ලෝ එහෙමත් කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ පැය ඇතුළත වටින වැඩ කොටසක් කරලා තියනවාද කියලා. ඒ මොන වුණත් අපි කාටවත් එහෙම එක දිගට පාඩම් කරන්න බෑනේ ගොඩක් වෙලා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන හොඳම මෙතඩ් එකක් තමයි විනාඩි 25ක් එක දිගට පාඩම් කරලා විනාඩි 5ක වගේ පොඩි බ්‍රේක් එකක් ගන්න. ආයෙ විනාඩි 25ක් වැඩ කරලා විනාඩි 5ක වගේ පොඩි බ්‍රේක් එකක් ගන්න. ඒ වුණාට අපි මොකක් හරි ලොකු පාඩමක් පාඩම් කරනකොට අර අපිට නිකන් අර මැදදී බ්‍රේක් ගන්න ගියාට පස්සේ අපේ ඉන්ටර්වල් එක වැඩි වෙලා අපි පාඩම් කරන වෙලාව ටිකක් අඩු වෙන්න පුළුවන්. ඒක හින්දා ඔයා පාඩම් කරන පාඩම අනුව ඒක ගලපගෙන හදා ගන්න. ටයිම් මැනේජ් කරගන්න වැදගත්ම දෙයක් තමයි ඔයා පාස් පේපර්ස් කරලා තියෙන එක. විශේෂයෙන්ම එක්සෑම් එකේදී. පාස් පේපර්ස් කරනකොට පාස් පේපර්ස් ඉෆෙක්ටිව් විදියට අපි කරන්නේ කොහොමද කියලා බලමු. මම කරපු විදිය මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. ගොඩක් අය පාඩම් කරන්න ටර්ම්ස් කීපයක් ඉවර වෙනකන් ඉන්නවා. සමහර කට්ටිය අන්තිම වෙනකම් ඉන්නවා. එහෙම වෙන්න දෙන්න එපා. හරිද? ඕගොල්ලන්ට බයෝ වල හරි ඕනම සබ්ජෙක්ට් එකක කෙමිස්ට්‍රි හොයවා ඕනම සබ්ජෙක්ට් එකක පළවෙනි ලෙසන් එක ඉවර වෙච්ච ගමන් ඒ පාඩමට තියෙන පාස් පේපර්ස් කරන්න. ඔයගොල්ලන්ට මම හිතන්නේ පේසර් ප්‍රකාශකයෝ කියලා තියෙනවා. අපේ කාලේ තිබුණා පාස් පේපර්ස් ක්ලාසිෆයිඩ් කරලා ටොපික් වයිස්. ඒ පොතක් ගන්න. ඒ පොතක් අරගෙන ඒ පාඩමට තියෙන පාස් පේපර්ස් කරන්න. එතකොට තමයි ඔයාලට තේරෙන්නේ මේ පාඩමේ මොනවද ඔයා අර මේ ගන්න ඕනේ කියලා. එතකොට ඒවට වැඩි බරක් දීලා ඔයාලට පාඩම් කරන්න ආයි ගණන් හදන්න එහෙම එතකොට පුළුවන්. ඒක අනිවාර්යයෙන්ම කරන්න. එතකොට ඔයා පාඩමක් ඉවර වෙනකොටම පාස් පේපර්ස් කරාම ඔයා එවලෙත් කරනවා, ආයි ටර්ම් ටෙස්ට් එකකදීත් කරනවා, ආයි ඉස්සරහට යන ටර්ම් ටෙස්ට් වලදීත් කරනවා. එහෙම කරනකොට ඔයාගේ අතින් එකම පාස් පේපර් එක 4-5 පාරක් විතර කිරිලා තියෙනවා. එතකොට ඒ පාස් පේපර් ඒ ප්‍රශ්නෙම රිපීට් වෙන්නේ නැති වුණාට අපි ප්‍රශ්න හදනකොට අර යන පාර අපිට හරිම ලේසියෙන් පේනවා අපි පාස් පේපර්ස් කරලා තිබ්බම.
ස්පෙෂලි ස්ට්‍රක්චර් ඩිසයින් ප්‍රශ්නවලදී ව්‍යුහගත රචනා තියෙන්නේ. මේ ප්‍රශ්න කරද්දී ඒ ප්‍රශ්නවල ගොඩක් වෙලාවට 50% විතර පාස් පේපර්ස් වල හුරුවක් තියෙන ප්‍රශ්න තමයි අහන්නේ. අලුතෙන්ම දේවල් අහන්නේ ආයෙත් 50% විතර. ඉතින් එතකොට ඔයා පාස් පේපර්ස් කරලා තියෙනකොට ඔයා ගෙදරින්ම ලකුණු ප්‍රමාණයක් එක්සෑම් එකට යනකොට අරගෙන යන්නේ. ඉතින් ඒකින්ද ටයිම් එකක් තියලා පාස් පේපර්ස් කරන්න. ඒක මාරම උදව්වක් වෙයි. මටත් සෑහෙන උදව්වක් වුණා. ඊළඟට ගොඩක් හොඳ රෑන්කර්ස්ලා කියන ගොඩක් ප්‍රසිද්ධ කතාවක් තමයි එදිනෙදා වැඩ එදිනෙදා කරන්න ඕනේ කියන එක. මට එහෙම එදිනෙදා වැඩ එදිනෙදා කරන්න ටිකක් අමාරු වුණා. හැබැයි කොහොම හරි ඒ සතිය ඇතුළත වැඩ ටික කොහොම හරි ඊළඟ දවසේ ක්ලාස් යන්න කලින් ඉවර කරගෙන යන්න කොහොම හරි මම වැඩ කරා. ඊළඟට ගොඩක් කට්ටිය කරන වැඩේ තමයි ෂෝට් නෝට්ස් ගන්න එක. හැබැයි බයෝ කෙමිස්ට්‍රි වගේ සබ්ජෙක්ට්ස් වලදී අපි ෂෝට් නෝට් ගහනකොට අපිට ගොඩක් වටිනම දේවල් මගේ හැරෙන්න පුළුවන්. එතකොට අපේ නෝට් එක අපේ ඇහැට හුරු වෙන එක ටිකක් වැදගත්. ඉතින් එතකොට මම ඔයාලට කියලා දෙන්නම් මම කොහොමද ෂෝට් නෝට්ස් ගැහුවේ සහ මම දැනට දන්න ඉෆෙක්ටිව්ම පාඩම් මතක තියාගන්න ලේසිම මෙතඩ් එක තමයි මේක. හරිද? මේක ඉන්ටර්නැෂනල් මෙතඩ් එකක්. මට නම මතක නැහැ. හැබැයි මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ. ඔයගොල්ලෝගේ පොතේ CR පිටුව මේ විදිහට මෙහෙම තුනකට බෙදන්න. මම ෆ්‍රන්ට් කැම් එකකින් පෙන්වන හින්දා මේක අනිත් පැත්තට පේන්නේ. එතකොට මට තේරුම් ගන්න පුළුවන් නේ. මෙතන තමයි ඔයා ඔයගොල්ලන්ගේ ක්ලාස් එකේ නෝට් එක දෙනකොට නෝට් එක ලියාගෙන යන්නේ. ඒ නෝට් පොඩි කෑල්ලෙන් ඔයාට හදන්න පුළුවන් හැම જાතියකම ප්‍රශ්න ටික මේ නෝට් එකෙන් ඔයාට හදන්න පුළුවන් හැම ප්‍රශ්නයක්ම වගේ ඔයා මෙතන ලියා ගන්න. ඩෙෆිනිෂන් එකක් වෙන්න පුළුවන්, මොකක් හරි කරුණු ටිකක් වෙන්න පුළුවන්, මොකක් හරි මාතෘකාවක් හැරෙද තියෙන ඒ කැමති දෙයක් මේ නෝට් එක කවර් වෙන ප්‍රශ්න ටිකක් මෙතන ලියා ගන්න. ඊළඟට මෙතන පුංචි පුංචි රූප වලින් වගේ සමරි එකක් වගේ පොඩියට නිකන් හදා ගන්න. ඔයාට නිකන් දැක්ක ගමන් මතකෙට එන්න වගේ. සමරි කියන පාර්ට් එක එහෙම රූපම අත්‍යවශ්‍ය නැහැ. ඔයගලන්ට කොහොම හරි නිකන් මේ නෝට් එකේ මේ තියෙන ටික මතක තියාගෙන පොඩි ස්කෙච් එකක් වගේ ගහගන්න පුළුවන් නම් ඔයා එහෙම ගහගන්න පුළුවන් නම් එහෙම ඇඳගන්න එක ඔයගලන්ට මාර උදව්වක් වෙයි. මේක දැක්ක ගමන් හිතෙනවා මේක සෑහෙන්න වෙලාව යන වැඩක් නේ කියලා. හැබැයි නෝට් දැන් ඔයා මේ විදියට මෙහෙම පිටුව බෙදාගෙනම යනවා ක්ලාස් එකට යද්දී. එතකොට ඔයාලට කෙලින්ම නෝට් එක ලියාගෙන යන්න තියෙන්නේ. ඊට පස්සේ ගෙදර ඇවිල්ලා ඔයා ප්‍රශ්න ටික හදනවා, සමරි එක හදනවා. ඒ වෙලේ චූටි වෙලාවක් යයි. හැබැයි ඔයා ආයි පාඩම් රිවයිස් කරද්දී ඔයාට මේක මාරම උදව්වක් පාඩම ආයි මතක් කරගන්න. ඔයාට ආයි නෝට් එක කියවන්න ඕනේ නැහැ. ඔයා හදපු ප්‍රශ්න ටික ටක් ගාලා බලාගෙන යන්න. ඒ ප්‍රශ්න ටිකට උත්තර වලට පුළුවන්ද කියලා ඔයාටම චෙක් කරගන්න පුළුවන්. බැරි වුණොත් එතනම ඔයාගේ නෝට් එකක් තියෙනවා. ඒක වෙලාව යන වගේ වැඩක් කියලා හිතුණට අන්තිම කාලෙදී සහ විශේෂයෙන්ම ගොඩාක් පාඩම් කරන්නම තියෙන කටපාඩම්ම කරන්න වගේ තියෙන සබ්ජෙක්ට්ස් තියෙනවානේ. ස්පෙෂලි මම පරිසරය කර්මාන්ත වගේ පාඩම් කරද්දී මේ මෙතඩ් එක පාවිච්චි කරා. ඒවා සෑහෙන මතකම තියාගන්න තියෙන දේවල්නේ. ඒවා කුටි පාඩම් වලට කොච්චර ආස නැති වුණත් ඒවා අන්තිමට හොඳට මතක තියාගන්න මට මාරු උදව්වක් වුණා මේ මෙතඩ් එක. ඉතින් මම ඔයගලන්ටත් කියනවා try කරලා බලන්න වෙලාව යනවා කියලා හිතන්න නැතුව මාරම ඉෆෙක්ටිව් මම දන්න ඉෆෙක්ටිව් මෙතඩ් එක තමයි ඒක. ඊළඟට පාස් පේපර්ස් කරද්දී වැදගත්ම දෙයක් තමයි රිවිව් ලියන එක. විශේෂයෙන්ම MCQ කරද්දී ඔයා පුළුවන් නම් වාගේ CR පොතේ පිටුව මෙන්න මේ විදිහකට 6කට වගේ බෙදාගෙන එක MCQ එකකට ඒ ප්‍රශ්නේ හදන විදිය සහ ඒක වටේ තියෙන පුංචි දේවල් ටිකක් ඒ චූටි කොටුව ඇතුළත ලියා ගන්න. හැම දෙයක්ම නෙමෙයි මොනවා හරි පොඩි ටිකක්. ඊහි විදියට ලියනකොට ඔයාට මාරම උදව්වක් වෙනවා. ඔයා එකපාරක් හදපු ගානක් ආයෙ මතක තියන්න. ගොඩක් වෙලාවට අපි හදලම තියෙන ගණන් අපිට ආයෙ මතක නැහැ හදන විදිය. ඒත් ඔයා අර විදියට රීව්ස් ලියන පටන් ගත්තොත් ඒ වටේ තියෙන ටිකක් පොඩ්ඩක් මතක් වෙනවා. ඒ වගේම ඔයා හදන ප්‍රශ්නේ ඔයාට මතක තියෙනවා. ඒකයි අමතක වුණොත් ඔයාට ආයෙ ඇවිල්ලා ප්‍රශ්නේ හදන විදිය බලා ගන්නත් හරිම ලේසි. ඒ වගේම අර ඒක ලියනකොට ඔයාට ප්‍රශ්නේ හදන විදිය හොඳටම ක්ලියර් වෙනවා. ඉතින් හොඳටම ක්ලියර් වුණාට පස්සේ ආයි ඒ විදියම නොවුනත් ඒ සබ්ජෙක්ට් කොටසින් ප්‍රශ්නයක් ආවොත් කොහොම හරි බැලන්ස් කරගන්න හදන විදිය කොහොම හරි
ඒ පාත් එක හදන පාත් එක හරියට ඩිසයින් කරගන්න ඔයාට ඒක මාරම උදව්වක් වෙනවා. අපේ කාලේ නම් ෆිසිකල් ක්ලාසස් තිබ්බේ. එතකොට අර අපිට නිදිමත කියන එක ලොකු ප්‍රශ්නයක් කියලා තිබුණේ නැහැ. හැබැයි ඔයගොල්ලෝ ගොඩක් කලාවට ඔන්ලයින් සෙෂන්ස් වලට සහභාගී වෙනවා. එතකොට ඔයගොල්ලන්ට නිදිමත කියන එක පොඩි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. පොඩි නෙවෙයි ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් ඒකට දැන් අපි ලෙක්චර්ස් යනකොට අපිට ඒක සෑහෙන ප්‍රශ්නයක් කැම්පස් එකේ. ඉතින් ඔයගොල්ලන්ට මට කියන්න තියෙන්නේ නිදිමත එනවා නම් පටන් ගත්ත වෙලේ ඉඳන් එක්ක ලියන්න. එතකොට ලියනකොට ඔයාට අර අහන් ඉද්දි දෙයක් ඔයාට තියෙන හිතනවා මට මේක තේරුණා කියලා. ඒත් ඔයාට ඇත්තටම තේරිලා නැහැ. හැබැයි ඔයා ලියද්දී ඔයාට ඒක ඔයා තේරුම් අරගෙන එක ලියන්න ඕනේ. නිකන් මොකක් හරි පොතක් බලාගෙන ලියනව නෙමෙයිනේ. කවුරු හරි කියන එක ඔයා ඔලුවට අරගෙන ඔයා තේරුම් ගත්ත දේ තමයි ලියන්නේ. එතකොට හොඳට මේ සබ්ජෙක්ට් මැටර් එක ඔයාට ක්ලියර් වෙනවා. පුළුවන් තරම් ඒකින්ද නිදිමත එනවා නම් ඒක තමයි මම හිතන්නේ ඔයගොල්ලන්ට ඉන්න ලොකුම චැලෙන්ජ් එක. නිදිමත එනවා නම් පොතක් තියාගෙන ලියන්න. ඔයගොල්ලන්ට මේක කරගෙන යද්දී මේක මාර ස්ට්‍රෙස්ෆුල් මාරම වැඩ ගොඩක් තියෙන්නේ. මේක කරගෙන යන හරි අමාරුයි හරිම මහන්සි මට නම් දැන් ඇති වෙලා තියෙන්නේ වගේ දේවල් හිතෙන්න පුළුවන්. මටත් එහෙම ඕන තරම් හිතලා තියෙනවා ඒ කාලේ. මට ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ කොහොම හරි මේ අවුරුදු දෙක සමහරුන්ට අවුරුදු දෙකක් තියෙන පුළුවන් සමහරුන්ට මාස ගාණක් තමයි දැන් තියෙන්නේ එක්සෑම් එකට. කොහොම වුණත් ඊ චුටි කාලේ අපි කොහොම හරි වැඩ කරමු මහන්සි වෙලා. එතකොට අපිට පුළුවන් ඊළඟ අවුරුදු ගානම අපි ආසාවෙන් හිටපු ෆීල්ඩ් එකේ ඉන්න. ඒක මාර මානසික සතුටක්. ඩොක්ටර් කෙනෙකු නම් සෑහෙන මහන්සි වෙන්න තියෙනවා තමයි. එක්සෑම්ස් හරිම අමාරුයි ෆැකල්ටි එකට ගියාම ඒක ඇත්ත. හැබැයි ගියාට පස්සේ පුංචි ඒ දැනෙන මානසික සතුට ඒක වෙන කිසිම දෙයකින් අපිට ගන්න බෑ. ඔයගොල්ලන්ට පුංචි එක්සැම්පල් එකක් මම කියන්නම්. ෆැකල්ටි එකේ ඉගෙන ගන්න ජීවිතය ගැන කිව්වොත් අපි කියන්නේ ලෙක්චර්ස් පොඩ්ඩක් පැත්තකින් තියලා අපි ක්ලිනිකල්ස් වලට යන්කෝ හොස්පිටල් එකේ වල ප්‍රැක්ටිස් කරන්න වෙනවා සෙකන්ඩ් ඉයර් එකේ මැද හරිය විතර වෙනකොට. හරිද? ප්‍රැක්ටිස් කරන්න වෙනවා කියන්නේ අපි ලෙඩුන්ගෙන් ඒගොල්ලන්ට මොකද උනේ කියලා අහගෙන කොහොමද අපි මෙයාගේ ලෙඩේ මොකක්ද කියලා කියන්නේ කියලා ඒ පාත් එකේ යන්න අපි පුරුදු වෙන එක තමයි මේකෙන් වෙන්නේ. ඊළඟට ට්‍රීට් කරලා හැටි අපි ඉගෙන ගන්න වගේ දේවල් තමයි ඒ ක්ලිනිකල්ස් වලදී අපි කරන්නේ. ඉතින් මේවා කරනකොට ඒ ඉගෙන ගන්න දේ විතරක් නෙමෙයි. හරිද? ගොඩාක් අපිට හිත සතුට වෙන දේවල් වෙනවා. පුංචි කට්ටියත් එක්ක ලේඩි රිචර් හොස්පිටල් එකේ වගේ අපි අපොයින්ට්මන්ට් කරනකොට ලොකු කට්ටියට වගේ යාලට අපි තේරුම් කරලා දෙන්නත් බෑනේ. ඉතින් යාලත් එක්ක සෙල්ලමින් හරිම මට කියන්න තේරෙන්නේ ඒක හරිම ෂෝක්. මනසට පුදුම නිදහසක්. මට ඒක කියාචනෙන් කියන්න තේරෙන්නේ නැති තරම් පුදුම හැඟීමක් ඒක. අපි හරි ඉගෙන ගන්න දේ විතරක්ම නෙමෙයි. හරිද? ඒක ආච්චිම කෙනෙක් හිටියා. එයාට කැන්සර් එකක් තිබුණේ. බ්‍රෙස්ට් කැන්සර් එකක්. ඉතින් එයාගේ ජීවිතය ගැන ආච්චිම කෙනෙක් නෙමෙයි අම්මා කෙනෙක්. යාට බබාලා ගොඩක් ඉන්නවා. කොහොම හරි ජීවිතය ගැන තියෙන බලාපොරොත්තු හැම දෙයක්ම ගියා අත්හැරගෙන එයා හරිම බයෙන් තමයි හිටියේ. ඉතින් ඩොක්ටර්ස්ලා එයාට කරන ට්‍රීට්මන්ට් හැම දෙයක්ම කරනවා. ඊට අමතරව ඔයගොල්ලෝ ගිහිල්ලා යත් කතා කරලා මේක කැන්සර් එකක්ද එහෙම නැත්නම් නිකන්ම ගෙඩියක්ද වගේ දේවල් හොයන්න ඔයා ගිහින් ඉගෙන ගන්නවා. ඒ අතරවාරදී ඉතින් මගේ ඉගෙන ගන්න වැඩේට අමතරව මම එයාත් එක්ක ගිහින් කතා කරලා මම මගේ ආච්චි අම්මා කෙනෙක්ගේ කතාවක් එයාත් එක්ක ෂෙයා කරගත්තා. මගේ ආච්චි අම්මා කෙනෙක් හිටියා. එයාට බ්‍රෙස්ට් කැන්සර් එකක් තිබිලා අවුරුදු එයා දැන් අවුරුදු 90ක් ඉඳලා නැති උනේ. හැබැයි එයාට බ්‍රෙස්ට් කැන්සර් එක ආපු වෙලාවේ කිව්වා එයාට තව වැඩි කාලයක් ඉන්න බෑ කියලා. ඒත් එයා අවුරුදු ගාණක් ජීවත් වෙනවා. ඉතින් ඒ වගේ කතා අපිට ඒගොල්ලොත් එක්ක ෂෙයා කරගෙන ඒගොල්ලොන්ගේ හිත ගොඩක් හය කරන්න පුළුවන්. ඒ කතාව කිව්වට පස්සේ එයාගේ මූඩ් එක වෙනස් වෙච්ච හැටි ඊට පස්සේ ඉඳන් එයා සතුටින් හිටපු හැටි ඒක වචනෙන් කියන්න බෑ. ඉගෙන ගන්න දෙයට විතරක් ඉගෙන ගන්න එකට අමතරව සෑහෙන සතුටක් බේත් හේත් කියන දෙකෙන්ම අපිට ගන්න පුළුවන් තැනක් තමයි මේක. ඉතින් ඔයගොල්ලෝ ගොඩාක්ම ඒකට ආස නම් ඉතින් ඔයගොල්ලෝ මොටිවේට් වෙන්න තමයි මම මේක කිව්වේ. ඊළඟට ෆැකල්ටි එකට ගියාට පස්සේ පාඩම් කරන වැඩම නෙමෙයි. ගොඩක් හැම කැම්පස් එකේම වගේ ඉවෙන්ට්ස් තියෙනවා. ඒවට පාටිසිපේට් කරන්න පුළුවන්. යාළුවොත් එක්ක එකතු වුණාම හරිම ෆන්. ඉගෙන ගන්න කාලෙට එක්සෑම් කාලෙට ස්ට්‍රෙස් ඒක අනිවාර්යෙන් එක තියෙනවා ඕනම පැත්තක. හැබැයි මේකේ ඔයාලට මහන්සියෙන් ඇත්තටම ඔයාලට
ඉනර් පීස් එකක් තියනවා කියලා මම හිතනවා. ඉතින් මම විශ් කරනවා ඔයගොල්ලන්ට හොඳට ඔයගොල්ලන්ගේ A levels කරගන්න පුළුවන් වෙන්න කියලා. මම හිතනවා මම ඔයගොල්ලන්ට කියපු දේවල් සුට්ටක් හරි ඔයගොල්ලන්ගේ ඉන්න තැනට වඩා ටිකක් හරි ඉස්සරහට එන්න පොඩි සපෝට් එකක් වෙයි කියලා. Thank you.